සුබදවසක් කියලා පිළිගන්නවා මගේ YouTube channel එකට ඔයගොල්ලන්ව. අද මම ඔයගොල්ලන්ට ගොඩ කාලෙකින් අරන් ඉල්ල තියෙන්නේ roaming කියන්නේ මොකක්ද කියලා ඔයාලට කියා දෙන්න. හැබැයි ඔයගොල්ලෝ සාමාන්‍යයෙන් roaming ගැන දන්නවා ඇති. මේ ඉතින් අපි වීඩියෝ එකට යමු. ඔයගොල්ලෝ මම subscribe කරලා නැත්නම් පහළ තියෙන subscribe button එක ඔබලා මම සබස්ක්‍රයිබ් කරලා තියාගන්න. ඒ වගේම මෙහා පැත්තේ තියෙන bell icon එකත් ක්ලික් කරලා තියාගන්න කියලා මතක් කරනවා. මේ ඉතින් අපි වීඩියෝ එකට යමු. දැන් මේ ඔයාලට පේනවා දැන් මම ඩොංගලේ දාලා තියෙන හස්සින් එක. මෙතන ඔයගලන්ට යටින් මේ මෙතනින් මේ බලා ගන්න පුළුවන් WCDMA 3.9 වරහන් අතර roaming කියලා. ඉතින් ඔයාලට ඉතින් පේනවා roaming වලින් තමයි මේ SIM එක වැඩ කරන්නේ. මම දැන් ඔයාලට පෙන්නන්නම් ඒක වැඩ කරන්නේ කොහොමද කියලා. ඉස්සෙල්ලාම ඔයා මෙතනින් කනෙක්ට් කරාට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් කනෙක්ට් වෙනවා උනත්. හැබැයි ඔයාට පේනවා මෙතන ඩිස්කනෙක්ට් වෙලා තියෙනවා. ඩිස්කනෙක්ට් වෙලා තියන්නේ මොකද කියලා දැන් අපි ඒක බලමු. දැන් ඔයා මෙතෙන්ට යන්න මේ ලොගෝ ගෝලයක් වගේ එකක් තියෙන්නේ. මෙන්න මෙතෙන්ට ගිහිල්ලා එතන රයිට් ක්ලික් කරලා බලන්න. මෙන්න මෙතන තියෙනවා hot යටින් තියෙනවා no data connection, your device is now in a roaming area and your current settings don't allow roaming කියලා. ඉතින් ඔයාලට ඉතින් පැහැදිලි වෙනවා මේක roaming active කරන්න ඕනේ කියලා. ඒ කියන්නේ අපි ඉන්නේ roaming area එකක. ඒකින්ද ඔයාලට මෙතනින් පුළුවන් change roaming option වලට ගිහිල්ලා roaming active කරගන්න. හරි, දැන් ඔයාලට මෙතන පේනවා mobile වල පල්ලෙහාට ගියාට පස්සේ මෙතනින් පෙන්වන රතු පාටින් no data connection, your device is now in a roaming area and your current settings don't allow roaming කියලා තියෙනවා ඉංග්‍රීසි වලින්. මේ සිලෙක්ට් වෙලා තියෙනවා auto don't roaming කියලා. ඒක නැතුව roam කියලා දාන්න ඕනේ. මෙහෙම roaming දැම්මට පස්සේ ඕගලන්ට ආයෙ අරක කනෙක්ට් කරගන්න හැකියාව තියෙනවා. දැන් අපි කනෙක්ට් කරලා බලමු. දැන් ඕගලන්ට පුළුවන් මෙතනින් කනෙක්ට් කරගන්න. හරි, දැන් ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන් ඒක කනෙක්ට් වෙලා උඩ හැටි. දැන් ඔයාලට ඉන්ටර්නෙට් යන්න පුළුවන් ලේසියෙන්ම. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් කොහොමද roaming වලින් යන්නේ කියලා ඉන්ටර්නෙට්. මම හිතනවා ඔයාලට ඒක තේරෙන්නේ නැති කියලා. ඔයාලට තේරෙන්නේ නැත්නම් කමෙන්ට් කරන්න පුළුවන් මොනවද තේරෙන්නේ නැත්තේ කියලා. ඒ වගේම මේ වීඩියෝ එක හොඳයි කියලා හිතෙනවා නම් ලයික් එකක් දාන්න. කමෙන්ට් එකක් දාන්න. සබස්ක්‍රයිබ් කරන්න නැති කට්ටිය පහලින් තියෙන සබස්ක්‍රයිබ් බටන් එක ඔබලා සබස්ක්‍රයිබ් කරලා තියාගන්න. ඉතින් මම මේ වීඩියෝ එක මෙතන ඉවර කරනවා. ගොඩක් ස්තුතියි බලන් ගියට.